How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවෝ මං හම්බ වෙන්න ආවා. මගේ අලුත් මලුත් පාඩමත් අරන්. ඉතින් අලුත් යාළුවෙක් අද එකතු වෙනවා මොකද්ද කරන්න ඕනේ? පල්ලෙහා description එකේ තියෙනවා පළවෙනි පාඩමේ ඉඳලා links. ඉතින් පළවෙනි පාඩමේ ඉඳලා මගේ අලුත් යාළුවෝ බලන් ඉන්න ඕනේ. එතකොට තමයි අලුත් යාළුවන්ට තේරෙන්නේ කොහොමද අපි මේ spoken english program එක කරන් යන්නේ කියලා. තේරෙනව නේද? එක පාට මේ වීඩියෝ එක බැලුවාම අලුත් යාළුවෙක්ට තේරුම් ගන්න අමාරු වෙයි. ඒකයි මම කිව්වේ පළවෙනි පාඩමේ ඉඳලා එන්න පියවරෙන් පියවර කරන් එන්න. ඉතින් ඔය මතක් කිරීම කරේ මගේ අලුත් යාළුවන්ට. ඒ වගේම මගේ grammar channel එක බලන්න පුළුවන් කැමති කෙනෙක් ඉන්නවා නම් ඉතින් grammar channel එකටත් ගිහිල්ලා තේරෙන සිංහලෙන් මූලික ව්‍යාකරණ කොටස් ටික ගෙදර ඉඳන් ඉගෙන ගන්නත් පුළුවන්. ඉතින් ඒ දැනුවත් කිරීමත් කරේ මගේ හැම යාළුවෙක්ටම. ඉතින් යාළුවන්ගේ යාළුවන්ට යාළුවන්ගේ දරුවන්ට හැමෝටම කියන්න ඒ grammar channel එකත් බලන්න කියලා. තේරුණා නේද මගේ යාළුවන්ට? එහෙනම් දැන් ඉක්මනින් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය ටික කියලා. Hello Washane, I am in need of a printer. Why are you finding a printer? Sorry, I gave it to Dilan yesterday. As soon as I get it, I'll let you know. Ashane has given his printer to Dilan yesterday. I have a printer, but it's broken. Madhuvanta is good at repairing printers. He will support us to get it done. Hello Madhuvanta, this is Nimmika, one of my good friends in my village. I am pleased to hear about you, Nimmika. We need to get it repaired. Can you? Of course. When could you come again? We can come tomorrow. Is it okay? I won't be able to finish it by tomorrow. I'll inform you when it's done. Do you know a person called Ashane? Not exactly. Please ask another person. It doesn't matter. By the way, where were you yesterday? I was at my brother's office yesterday. ඔන්න ඔය වාක්‍ය ටික තමයි අද මගේ යාළුවන්ට ඉගෙන ගන්න තියෙන්නේ. දැන් අපිට මොකද්ද කරන්න තියෙන්නේ? එකින් එක පැහැදිලි කරගන්න තියෙන්නේ. එහෙනම් බලමු මුල්ම වාක්‍ය මොකද්ද කියලා. Hello Ashane. Hello Ashane. I am in need of a printer. මොකක් හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් මට printer එක අවශ්‍යතාවයක් තියෙනවා. මට පොතක අවශ්‍යතාවයක් තියෙනවා. මට කතන්දර පොතක අවශ්‍යතාවයක් තියෙනවා. අන්න ඒවා කියන්නේ මෙන්න මේ විදිහට. I am in need of a printer. මට කතන්දර පොතක අවශ්‍යතාවයක් තියෙනවා. කොහොමද කියන්නේ? I am in need of a story book. තේරුණා නේද? I am in need of a printer කියන්නේ මට printer එකක අවශ්‍යතාවයක් තියෙනවා කියන. කොහොමද? I am in need of a printer. තේරුණා නේද මගේ යාළුවන්ට? ඊළඟ වාක්‍ය බලමු. Why are you finding a printer? Why are you finding? මේ finding කියන්නේ මොකද්ද? හොයනවා කියන අදහස, right? Why are you finding a printer? ඒ කියන්නේ printer එකක් හොයන්නේ ඇයි? Why are you finding a printer? ඒ කියන්නේ printer එකක් ඔයා හොයන්නේ ඇයි? අන්න ඒ වගේ වාක්‍යයක් අහන්නේ අන්න ඒ විදිහට. තේරුණා නේද? Why are you finding a computer? ඇයි computer එකක් හොයන්නේ? Why are you finding a mobile phone? ඇයි ඔයා mobile phone එකක් හොයන්නේ? Why are you finding a printer? Printer එකක් හොයන්නේ ඇයි? තේරුණා නේද? ඉක්මනට ඊළඟ වාක්‍ය බලමු. Sorry, සමා වෙන්න. I gave it to Dilan yesterday. ඒ කියන්නේ මම ඒක ඩිලාන්ට ඊයේ දුන්නා කියන එක. Sorry, සමා වෙන්න. ඒ කියන්නේ දෙයක් නැත්තම් කෙලින්ම කියන්න පුළුවන්. Sorry, සමා වෙන්න. I gave it to Dilan yesterday. මම ඊයේ ඒක ඩිලාන්ට දුන්නා. තේරුණා නේද? I gave මම දුන්නා. I give කියන්නේ මම දෙනවා කියන එක. I gave it කියන්නේ මම ඒ දුන්නා කියන එක. I gave it to Dilan yesterday කියන්නේ ඊයේ මම ඒක ඩිලාන්ට දුන්නා කියන එක. තේරුණා නේද මගේ යාළුවන්ට ඒ වාක්‍යය? Right. ඊළඟ එක බලමු. As soon as I get it. As soon as I get it, I'll let you know. මේ as soon as කියන්නේ මොකද්ද? ඒක ඉතින් මගේ යාළුවෝ තේරුම් ගන්න ඕනේ මේ වාක්‍යෙන්මයි. As soon as I get it. මට ඒක හම්බුන ගමන්ම අන්න ඒ වගේ දෙයක් කියන්නේ මේ as soon as කියන එක දාන්න ඕනේ. As soon as I get it. ඒක හම්බුන ගමන්ම I'll let you know. I'll let you know. ඒ කියන්නේ I will let you know කියන එක. මට ඒක හම්බුන ගමන්ම මම ඔයාට කියන්න. මම ඔයාට කියන්න. මම ඔයාට ඒක දන්වන්නම්. කොහොමද කියන්නේ? I'll let you know. මම ඔයාට දන්වන්නම්. තේරුණා නේද? As soon as I get it. ඒක හම්බුන ගමන්ම I'll let you know. I will let you know. ඒ කියන්නේ මම ඔයාට දන්වන්නම්. I'll let you know. මම ඔයාට කියන්න. මම ඔයාට දන්වන්න. අන්නේ අදහස. තේරුණා නේද? ඉතින් ඔය වාක්‍ය පුළුවන් තරම් මගේ යාළුවෝ දැන් තව කෙනෙක් එක කතා කරන්න උත්සාහ කරන්න ඕනේ. අනිවාර්යෙන් කතා කරන්න ඕනේ. තේරුණා නේද මගේ යාළුවන්ට? right. එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා බලමු. Ashane has given his printer to Dilan yesterday. දැන් මෙතන තියෙන්නේ මොකද්ද බලන්නකෝ. Ashane has given his printer to Dilan. ඒ කියන්නේ Ashane ගේ printer එක ඩිලාන්ට දීලා. දුන්න කියන අදහස නෙමෙයි දීලා. දුන්න තමයි. නමුත් මෙතන අදහස් කරන්නේ මොකද්ද? Ashane ගේ printer එක ඩිලාන්ට දීලා. දුන්න කියන එක නෙමෙයි. තේරුණා නේද? ඒක දෙකක්. දුන්න කියන එකක්, දීලා කියන්නේ තව එකක්. අපි සිංහල කතා කරනකොට ඒ වෙනස තේරෙනවා නේද මගේ යාළුවෝ? right. මෙතන තියෙන්නේ Ashane has given his printer to Dilan yesterday. ඊයේ Ashane ගේ printer එක ඩිලාන්ට දීලා. Ashane has given. තේරුණා නේද? Ashane has give නෙමෙයි. Ashane has gave නෙමෙයි. Ashane has given. තේරුණා නේද? මේව මම ඉස්සරහටත් උගන්වනවා. දැන් මේ පොඩ මගේ යාළුවන්ට මේව පුරුදු කරගෙන යන්න. තේරුණා
තේරුණා නේද? Ashen gave his printer to Dilan yesterday කියන්නේ Ashenගේ printerේ Dilanට දුන්නා ඊයේ. තේරුණා නේද? ඒ කියන්නේ Ashenගේ printerේ ඊයේ Dilanට දුන්නා කියන එක. Ashen has given his printer to Dilan yesterday කියන්නේ Ashenගේ printer එක Dilanට ඊයේ දීලා. ඉතින් මගේ යාළුවන්ට තේරුණා නේද මේ වාක්‍ය දෙකේ වෙනස? Ashenගේ computer Dilanට දුන්නා කියන එකයි Ashenගේ computer එක Dilanට දීලා කියන එකේ වෙනස. තේරුණා නේද? right. ඊළඟ එකට යමු. I have a printer. මගේ ළඟ printer එකක් තියෙනවලු. I have a printer. I have a computer. I have a mobile phone. I have a printer. මගේ ළඟ printer එකක් තියෙනවලු. But it's broken. But නමුත් it's broken. ඒ කියන්නේ it's broken කියන්නේ මොකද? ඒක කැඩිලා කියන එක. It is broken කියන එක, right? I have a printer. මගේ ළඟ printer එකක් තියෙනවා. But it's broken. නමුත් ඒක කැඩිලා. තේරුණා නේද? right. ඊළඟ එක බලමු. Madhuwanti is good at repairing printers. Madhuwanti is good at repairing printers. ඒ කියන්නේ repair කරනවා කියන්නේ අලුත් වැඩියා කරනවා කියන එක. Madhuwanti is good at. Madhuwanti is good at singing. ඒ කියන්නේ Madhuwanta සින්දු කියන දක්ෂයි. තේරුණා නේද? Madhuwanti is good at repairing printers. ඒ කියන්නේ Madhuwanta printer repair කරන. කියන්නේ printer අලුත් වැඩියා කරන්න දක්ෂයි කියන එක. මම ඉස්සෙල්ලා පාඩමෙත් මම මේක කියලා දුන්නා මේ good at කියන එක. Madhuwanti is good at dancing. Madhuwanti is good at singing. තේරුණා නේද? Madhuwanti is good at repairing printers. ඒ කියන්නේ Madhuwanta මේ printer repair කරන්න දක්ෂයි කියන එක. Madhuwanta මේව කරන්න දන්නවා කියන එක. තේරුණා නේද? right. ඊළඟ එක බලමු. He will support us to get it done. Get it done කියන එක කරගන්න. Get it done එක කරගන්න. Madhuwanta will support us. නැත්නම් Madhuwanta will help us. ඒ කියන්නේ මොකද්ද? Madhuwanta අපිට උදව් කරાવી කියන එක, right? Madhuwanta will support us to get it done. ඒක කරගන්න Madhuwanta අපිට උදව් කරાવી කියන එක. ඉතින් මේ වාක්‍ය දැන් දික් කරලා තියෙන්නේ. මගේ යාළුවෝ දැන් මේවා හොඳටම පුරුදු වෙන්න ඕනේ. කියන්නේ මේ වාක්‍ය හොඳටම ප්‍රැක්ටිස් කරන්න. එතකොට මේ වගේ ඒවා හදන්න පුළුවන්. කියන්නේ මේ වගේ වාක්‍ය දික් කරන්න පුළුවන් මගේ යාළුවන්ටත්, right? මේකෙ තිබ්බේ Madhuwanta will support us to get it done. ඒක කරගන්න Madhuwanta අපිට උදව් කරાવી. තේරුණා නේද? He will support us to get it done. නැත්තම් කියන්න පුළුවන් he will help us to get it done. ඒක කරගන්න ඔහු අපිට උදව් කරાવી. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඊළඟ එක මොකද්ද කියලා බලමු. Hello Madhuwanta, this is Nimmika. Hello Madhuwanta. Hello Madhuwanta. This is Nimmika. This is Ashen. කාවරි හඳුන්වලා දෙනකොට ඔයාලට මේ this is කියන එක පාවිච්චි කරන්න පුළුවන්. This is Dilan. This is Ashen. තේරුණා නේද? Hello Madhuwanta. This is Nimmika. මේ ඉන්නේ Nimmika. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඊළඟ එක බලමු. One of my good friends. One of my good friends. මේ මෙතන මේ friends ආවේ කොහමද? One of my good friends. මේ දැන් එක්කෙනෙක් ගැන මේ කියන්නේ මගේ හොඳ යාළුවෙක් කියන එක. One of my good friends. හරි. One of my good friend කියලා දාන්නේ. One of my good friends. ඒ කියන්නේ ගොඩක් යාළුවෝ ඉන්නවා. ඒ අතරින් හොඳ යාළුවෙක් තමයි මේ ඉන්නේ. තේරුණා නේද? අන්න ඒක අදහස් කරන්නේ මෙන්න මේ විදිහට. One of my good friends in my village. ගමේ ගොඩක් හොඳ යාළුවෝ ඉන්නවා. ඉතින් ඒ අතරින් එක්කෙනෙක් තමයි මේ ඉන්නේ. තේරුණා නේද? One of my good friends in my village. මගේ ගමේ ඉන්නේ එක හොඳ යාළුවෙක් තමයි මේ ඉන්නේ. තේරුණා නේද? මේකේ තියෙන්නේ මගේ ගමේ මගේ හොඳ යාළුවෙක්. තේරුණාද? ගමේ ගොඩක් යාළුවෝ ඉන්නවා. ඉතින් ඒ අතරින් එක්කෙනෙක් තමයි මේ ඉන්නේ. ඉතින් සරලව මගේ යාළුවෝ හිතන්න මගේ ගමේ ඉන්න මගේ හොඳ යාළුවෙක් මේ ඉන්නේ. අන්න ඒක තමයි මෙන්න මේ වාක්‍යයෙන් කියන්නේ. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඊළඟ එක බලමු. I am pleased. I am pleased. මේ pleased කියන්නේ happy කියන අදහසම තමයි. සතුටුයි කියන අදහස. I am pleased to hear about you Nimmika. ඒ කියන්නේ මට ඔයා ගැන දැනගන්න ලැබීම ගොඩක් සතුටුයි කියන එක. I am pleased. මේ pleased කියන්නේ happy කියන එකමයි. තේරුණා නේද? right. ඊළඟ එක බලමු. We need to get it repaired. We need අපිට අවශ්‍යයිලු get it repaired. Get it repaired. ඉතින් මම මේක මගේ යාළුවන්ට මේකට කලින් උගන්වලා තියෙනවා. I want to get my hair cut. ඒ කියන්නේ මගේ කොණ්ඩේ කපා ගන්න ඕනේ. තේරුණා නේද? Get it repaired. මේක හදා ගන්න ඕනේ. මේක අලුත් වැඩියා කර ගන්න ඕනේ. තේරුණා නේද? We need to get it repaired. අපිට මේක අලුත් වැඩියා කර ගන්න ඕනේ. අපි අලුත් වැඩියා කරන්න ඕනේ. මේ තව කෙනෙක්ට කියලා කර ගන්නව නම් තමයි මේ get it කියන එක දාන්නේ. We need to get it repaired. අපිට ඒක අලුත් වැඩියා කර ගන්න ඕනේ. Can you පුළුවන්ද? Can you ඔයාට පුළුවන්ද? නිකන් ෂෝට් විදියට අහන්නේ. Can you පුළුවන්ද ඔයාට? right. ඊළඟ වාක්‍ය බලමු. Of course. ඔව් ඇත්තටම. When could you come again? When could you come again? ආපහු ඔයගොල්ලෝට එන්න පුළුවන් කවද්ද කියලා අහන්නේ. අන්න ඒ ප්‍රශ්නේත් මගේ යාළුවෝ දැන් හොඳටම ඔළුවට ගන්න ඕනේ. Of course. ඔව් ඇත්තටම. When could you come again? When could you come again? නැවත ඔයාට කවද්ද එන්න පුළුවන්? තේරුණාද? When කවද්ද? When could you come again? නැවත ඔයාට එන්න පුළුවන් කවද්ද කියලා අහන්නේ. තේරුණා නේද? right. ඊළඟ එක බලමු. We can come tomorrow. We can come tomorrow. ඒ කියන්නේ අපිට හෙට එන්න පුළුවන්ලු. We can. ඒ කියන්නේ අපිට පුළුවන් කියන එක. We can come tomorrow. අපිට හෙට එන්න පුළුවන්. Is it okay? Is it okay? ඒ කමක් නැද්ද? Is it okay? We can come tomorrow. Is it okay? ඒ කමක් නැද්ද? තේරුණා නේද? ඉතින් ඔය ප්‍රශ්න අහන විදිහ මගේ යාළුවෝ දැන් හොඳටම ඔළුවට දාගෙන තියෙන්න ඕනේ. තේරුණා නේද? මීට කලින් පාඩම් වල මම ගොඩාක් ක්‍රම උගන්වලා තිනවා. ඉතින් මේ හැම දෙයක්ම මගේ යාළුවන්ගේ දැන් ඔළුවේ තියෙන්න ඕනේ. ඉතින් එකම දේ ප්‍රැක්ටිස් කරන එක. ප්‍රැක්ටිස් කරොත් විතරයි ඔය හැම දෙයක්ම මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ.
තියෙන්නේ. තේරුණා නේද? right? මොකද වාක්‍ය තිබ්බේ we can come tomorrow අපිට හෙට එන්න පුළුවන්. is it okay? ඒ කමක් නැද්ද කියන එක. right. ඊළඟ එක බලමු. I won't be able to finish it by tomorrow. I won't be able. මොකද්ද මේ? I will not be able, right? I won't be able to finish it. I won't be able to finish it. ඒ කියන්නේ මට ඒක ඉවර කරගන්න බැරි වේවි කියන එක. I won't be able to finish it by tomorrow. හෙට වෙනකොට I won't be able to finish it by tomorrow. හෙට වෙනකොට මට ඒක ඉවර කරගන්න බැරි වේවි. හෙට වෙනකොට මට ඒක ඉවර කරගන්න පුළුවන් වේවි. කොහොමද කියන්නේ? I will be able to finish it by tomorrow. හෙට වෙනකොට මට ඒක ඉවර කරගන්න බැරි වේවි. කොහොමද කියන්නේ? I want කියන්නේ will not කියන එක, right? I won't be able to finish it by tomorrow. තේරෙනව නේද? right. ඊළඟ එක බලමු. I'll inform you. I will inform you කියන එක මම ඔයාට දන්වන්නම් when it's done. when it's done ඒක ඉවර වුණාම කියන එක. හොඳටම මගේ යාළුවෝ මෙන්න මේක පුරුදු වෙන්න. when it's done ඒක ඉවරයි කියන එක, right? when it's done ඒක ඉවර වුණාම මම ඔයාට ඒක දන්වන්නම්. I'll inform you මම ඔයාට දන්වන්නම්. මම ඔයාව දැනුවත් කරන්නම්. when මේ when කියන එකෙන් තමයි ඒ වාක්‍ය දෙක සම්බන්ධ කරලා තියෙන්නේ. තේරුණා නේද මගේ යාළුවෝ? දැන් මේ වාක්‍ය දික් කරනකොට මොනවා හරි මේ සම්බන්ධක පදයක් දාන්න ඕනේ. තේරුණා නේද? ඒ ගැන හිතන්න එපා. ඉතින් මේ වගේ දේවල් හොඳට ප්‍රැක්ටිස් කරනකොට නිකම්ම මගේ යාළුවන්ගේ ඔළුවට යනවා මේව කොහොමද දික් කරන්නේ? කියන්නේ මේ වගේ වාක්‍ය දික් කරන්නේ කොහොමද කියලා. තේරුණා නේද? I'll inform you when it's done. ඒක ඉවරනහම මම ඔයාට දන්වන්නම්. right? ඊළඟ එක බලමු. Do you know a person called Ashane? Do you know? ඔයා දන්නවද කියලා අහන්නේ. Do you know a person පුද්ගලෙක් called Ashane? ඒ කියන්නේ Ashane කියලා පුද්ගලෙක්ව ඔයා දන්නවද කියලා තමයි මේකෙන් සරලවම අහන්නේ. Do you know a person? ඔයා දන්නවද පුද්ගලෙක්ව Ashane කියලා? Do you know a person called Ashane? ඉතින් Ashane කියලා called Ashane කියන පුද්ගලෙක්ව ඔයා දන්නවද කියලා තමයි මේකෙන් අහන්නේ. ඉතින් ඔය වගේ වාක්‍යයක් අහන්නේ ඔන්න ඔය විදියට. තේරුණා නේද මගේ යාළුවන්ට? Do you know a person called Dilan? Dilan කියලා කෙනෙක්ව ඔයා දන්නවද? Do you know a person called Nimmika? Nimmik කියලා කෙනෙක්ව ඔයා දන්නවද? තේරුණා නේද? right. ඊළඟ එක බලමු. Not exactly හරියටම නැහැ. not exactly. please ask another person වෙන කෙනෙක්ගෙන් කරුණාකරලා අහන්න. තේරුණා නේද? not exactly හරියටම නැහැ. please ask another person කරුණාකරලා වෙන කෙනෙක්ගෙන් අහන්න. අන්න ඒක තමයි මේ වාක්‍යයෙන් අදහස් කරන්නේ. තේරුණා නේද? හොඳටම ඉතින් ඔය වාක්‍ය පුරුදු වෙන්න. ඉතින් පුරුදු වෙන්න නිකන් බෑ. තව කෙනෙක් එක්ක අනිවාර්යයෙන්ම මේවා කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. නැත්තම් මේවා කවදාවත් මගේ යාළුවන්ට හදාගන්න වෙන්නේ නැහැ. තේරුණා නේද? මොකද්ද කරන්න ඕනේ? කට ඇරලා හොඳටම ප්‍රැක්ටිස් කරන්න. right. ඊළඟට තියෙනවා it doesn't matter. ඒක කමක් නැහැ. it doesn't matter. does not කියන එක, right? doesn't කියන්නේ does not කියන එක. it doesn't matter. ඒක කමක් නැහැ. කොහොමද කියන්නේ? it doesn't matter. තේරුණා නේද? ඊළඟ එක බලමු. by the way ඒක නෙමෙයි. by the way where were you yesterday? by the way ඒක නෙමෙයි. ඔයා ඊයේ කොහෙද හිටියේ? by the way where were you yesterday? තේරුණා නේද? where were you yesterday? ඉතින් මේ by the way කියන්නේ මොකද්ද? මම මීට කලින් මේක උගන්වලා තියෙනවා. ඔයා කාත් එක්ක හරි කතාවක් කර ඉන්නකොට ඔයා ටක් ගාලා කතාව වෙනස් කරන්න ඕන. වෙන දෙයක් අහන්න ඕන. මේ by the way කියන එක දාන්න පුළුවන්. ඔයා යාළුවත් එක්ක කතා කර ඉන්නවා. එකපාරට අහනවා ඒක නෙමෙයි. ඔයා ඊයේ කොහෙද හිටියේ? ඒක නෙමෙයි. ඔයා කොහෙද ඊයේ හිටියේ? තේරුණා නේද? ඒක නෙමෙයි. by the way අන්න ඒක, right? by the way where were you yesterday? ඔයා කොහෙද ඊයේ හිටියේ? where were you yesterday? where was he yesterday? ඔහු ඊයේ කොහෙද හිටියේ? where was she yesterday? ඇය ඊයේ කොහෙද හිටියේ? where was your friend yesterday? ඊයේ ඔයාගේ යාළුවා කොහෙද හිටියේ? where was your brother yesterday? ඔයාගේ සහෝදරිය ඊයේ කොහෙද හිටියේ? where were you yesterday? ඔයා ඊයේ කොහෙද හිටියේ? සරලවම මෙන්න මේ විදිහට අහන්න පුළුවන්. ඔයා ඊයේ කොහෙද හිටියේ? තේරුණා නේද? ඉතින් ඊයේ වෙනකොට ඔයාට ඕන එකක් දාන්න පුළුවන්. where were you last week? last week ඔයා කොහෙද හිටියේ? ගිය සතියේ කොහෙද හිටියේ? තේරුණා නේද මගේ යාළුවන්ට? where were you yesterday? ඊයේ ඔයා කොහෙද හිටියේ? right. ඊළඟ වාක්‍ය බලමු. I was at my brother's office yesterday. I was, right? I were නෙමෙයි. I was at my brother's office. I was at my brother's office yesterday. ඒ කියන්නේ ඊයේ මම මගේ සහෝදරයාගේ කාර්යාලයේ හිටියේ. ඉතින් අන්න ඒ වගේ දෙයක් කියනකොට මෙන්න මේ විදිහට තමයි හරියටම කියන්නේ. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඔන්න ඔය වාක්‍ය ටික තමයි ඉතින් අද මගේ යාළුවන්ට ඉගෙන ගන්න තියෙන්නේ. මොකද්ද කරන්න තියෙන්නේ? එකම දේ මේ වාක්‍ය ටික කට ඇරලා තව කෙනෙක් එක්ක ප්‍රැක්ටිස් කරන්න. තව කෙනෙක් නැත්නම් තව කෙනෙක් හම්බ වෙනකන් මගේ යාළුවෝ තනියෙන් හරි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මෙන්න මේ වාක්‍ය ටික කට ඇරලා හිතින් නෙමෙයි කට ඇරලා හොඳටම ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද මගේ යාළුවෝ? හැබැයි කවදාවත් මේ වාක්‍ය කට පාඩම් නම් කරන්න යන්න එපා. කට පාඩම් කරලා කිසිම තේරුමක් වෙන්නේ නැහැ. ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරනකොට මගේ යාළුවන්ට නිකම්ම ওই ටික ඔළුවට යනවා. තේරුණා නේද? මේ වාක්‍ය ආපහු කියනකොට වැරදුනාට කමක් නැහැ. මොකද්ද වෙන්න ඕනේ? එකම දේ මේ වචන ටික කටින් එළියට එන්න ඕනේ. ඔයා හොඳට කට ඇරියොත් තමයි මේ වචන හොඳටම ප්‍රොනවුන්ස් කරන්න පුළුවන් වෙන්නේ. තේරුණා නේද? හොඳටම කට අරින්න. එතකොට තමයි හොඳට මේ වචන ටික ප්‍රොනවුන්ස් කරන්න පුළුවන් වෙන්නේ. ඔයා හිමින් මේවා කියන්න ගියොත් ඔයාගේ කටින් ඒ වචන එන්නේ නැහැ. තේරුණා නේද? හොඳටම ඔයාගේ කට පුරුදු කරගන්න ඕනේ මෙන්න මේ වචන වලට. ඉංග්‍රීසි වචන වලට ඔයයි කට පුරුදු කරගන්න ඕනේ. නැත්තම් ඔයා මේවා කියන්න යනකොට කට පැටලෙනවා. ඉතින් මේ පැටලෙන්නේ මොකක්ද දන්නවද? ඕගොල්ලෝ මේ කට ඇරලා කතා කරන්න යන්නේ නැති හින්දා. තේරුණා නේද මගේ යාළුවන්ට? එකම දේ මොකද්ද කරන්න තියෙන්නේ? කට ඇරලා තව කෙනෙක් එක්ක මේවා කතා කරන්න. තේරුණා නේද මගේ යාළුවන්ට?
ඔන්න ඔය දේවල් ටික තමයි අද මට මගේ යාළුවන්ට කියලා දෙන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මගේ යාළුවන්ට මම අද කියලා දුන්නේ හැම දෙයක්ම හරියට ඔලුවට යන්නේ නැති කියලා. ඉතින් මොනවා හරි මේ වාක්‍ය වල ගැටලුවක් තියෙනවා නම් මම මේ කියලා දුන්න දේවල් වල මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට ඒ වෙලාවම කෝල් එකක් දෙන්න. එහෙනම් අපි ඉක්මනට ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.